මේ පව් නේ ඔය ගෑනු ළමයි. අර ස්පා මෙතනත් ස්පා එකක් මේ. ඔය ස්පා වල ඉතින් වැඩ කරන ගෑනු ළමයි පව් සල්ලි වලට නේ ඉතින් ඔය වැඩ කරන්නේ ඉතින්. මං දැක්ක දැන් ලස්සන ගෑනු ළමයි දෙන්නෙක්. පව් ඉතින් සල්ලි වල අනුමත පව් මොනවා වුණත් අනුමත කරන්න බෑ ඉතින් සල්ලි වලටවත් ඉතින් එහෙම නේ. පිරිමිත් යනවනේ ඉතින් ඕවට ඉතින්. ඒ කියන්නේ Oh my God! Wow! ඒ කියන්නේ ඒ වුණාට ඉතින් ඔයා වගේ හැම පිරිමියෙක්ම හිතන්නේ නෑ නේ. හැම පිරිමියෙක්ම හිතනවා නම් මේ වගේ දැන් හැදෙන්නේ. එහෙම තමයි ඉතින් හැමෝම එහෙම හිතන්නේ නෑ ඉතින් වැඩක් නෑ රුපියල් 5000කට 6000කට දැන් මට මේ 5000 ගත්තාම මතක් වුණේ. මේක 5500 රුපියල් 5500 කටනේ. ආයි අර අතන එකක් තියෙනවා 4500. 4000 එතන 4500 කට සල්ලි වලට නේ හැමදේම ඉතින්. ඔන්න ඔය ඉස්සරහ එක 6500. ඒක නම් ටිකක් අර ලක්සරි හරිය තියෙනවා. ඇතුළ පොඩ්ඩක් මේ බෙඩ් එකේම ටිකක් හොඳයි. නැත්තම් ඉතින් ඒත් ඉතින් සල්ලි වලට ඉතින් තේරුමක් නෑ. වැඩක් නෑ ඉතින්. අර අතන තියෙන එක ලක්සරි නේද? ඒක ටිකක් ලක්සරි. Yeah, boy. ඒක 6500. 5000 තියෙන එක හිතන්නේ නෑ නේද? මේක 5000. ඉතින් මේක ඇදවල් එහෙම ටිකක් සවුත්තුයි. ඇදවල් එහෙම ටිකක් පොඩයි පොඩයි. 4500 තියෙන එක. ඒ මෙතන අතන තියෙන 4000 ගානේ. ඒකෙත් ඉතින් ඇදවල් ටිකක් මේක වගේම තමයි ඉතින්. එක වගේම තමයි. 6000 එකේ තමයි හොඳ ලක්සරි ඒක ටිකක් ලක්සරි ඇදවල් තියෙනවා. හැබැයි ඉතින් ගෑනු ළමයි ඉතින් 5000කට 6000කට මොකටද ඉතින් මම නාස්ති කරගන්නේ. ලස්සන ඇති නේද? ඒකේ ඔව් සුදු කෙල්ලෝ හතර පහ දෙනෙක් ඉන්නවා. මේකෙත් අවුලක් නෑ ඉතින් මේකෙත් සුදු කෙල්ලෝ දෙන්නෙක් විතර ඉන්නවා. කොහොමද දන්නේ ගණන් මුන් දන්නේ ඔය හැම ස්පා එකේම නේද? ඈ? කොහොමද දන්නේ හැම